So amazing how this world was made. I wonder if God is a woman. The gift of life astounds me to this day. I give it up for the woman. She's the constant wind that fills my sail. Oh, අද කාන්තාවෝ ඊටම කාර්යබහුල දවසක්. ඔවුන් එකතු වෙලා කාන්තා ශක්තිය අද ලොවට පෙන්වන දවස. බලන්න කාන්තාවෝ බොහෝ දෙනෙක් ගුවන් ගමන් වලට සූදානම් වෙන වකවානුවකයි අපි ගුවන් තොටුපළ සිට කතා බහ කරන්නේ. she'll put a smile upon her face and take you to the higher place. So don't you underestimate strength of a woman. අද මේ හැම ස්ථානයක්ම කාන්තාවන්ගෙන් පිරීලා. මොකද කාන්තාවෝ ඉදිරියට ඇවිල්ලා කාන්තා දිනේදී සිය ශක්තිය පෙන්වන ආකාරය. ඔබට පෙනෙනවා ඇති මෙම ගුවන් ටිකට්පත් පරීක්ෂා කරන කවුළු වලත් අද බොහෝ දෙනෙක් සේවය කරන්නේ කාන්තාවෝ. කාර්යබහුල වුණු කාන්තාවන්ගේ දිරිය කැපකිරීම අගය කරන්නයි ගුවන් සැරිසර අපේ මේ සූදානම්. Ain't much good without a woman. She can nag and be a constant pain. Oh, that woman. But those hips, she's got me whipped, and it's just too hard to resist. What a woman. Hey, she'll put a smile upon her face and take you to the higher place. So don't you underestimate the strength of a woman. Strength of a woman. Tender lips, they're so sweet. අද ගුවන් තොටුපළ කොතරම් කාර්යබහුලද? මේ කොතරම් කාර්යබහුලතාවයක් තිබුණත් ඒ සියලු දේ කළමනාකරණය කරන්න ගුවන් තොටුපළ හා ගුවන් සේවා ශ්‍රී ලංකා සමාගමේ ගුවන් තොටුපළ රාජකාරී කළමනාකරුවෙක් සිටිනවා. අද එහි කටයුතු කරන්නේ කාන්තාවක්. පිටත් වෙන පැමිණෙන ගුවන් යානවලට සියලු පහසුකම් සපයන්නත් මගීන්ට සියලු පහසුකම් සපයන්නත් සියලු දේ සම්බන්ධීකරණය කරන්න විශාල වගකීමක් දරන්න ඕන. ඉතින් ඇය ඒ දරන වගකීමත් කාන්තා දිනේ අපි අගය කරන්න ඕන. ගුවන් තොටුපළ හා ගුවන් සේවා ශ්‍රී ලංකා සමාගමේ අද දින රාජකාරී කළමනාකාර තුමි අපි දැන් හමු වෙනවා. ගුවන් තොටුපළ හා ගුවන් සේවා සමාගමේ ගුවන් තොටුපළ කළමනාකාරිනියක් ලෙස දැනට සේවය කරනවා. අදට එදී ඇති ලෝක කාන්තා දිනයේ දවසේ මාගේ රාජකාරී කටයුතු කාර්යබහුල හා අභියෝගාත්මක දිනක් බවට පත් වෙලා තියෙනවා. අවුරුදු 10කට අධික කාලයක් මම මේ ගුවන් තොටුපළේ සේවය කර බැවින් මට එදිනෙදා මෙහෙයුම් කටයුතු වලදී ඕනෑම අභියෝගයකට කාන්තාවක් ලෙස මුහුණ දීමේ හැකියාව ඉතාමත් සාර්ථක ලෙස කරගැනීමට හැකියාවක් ලැබිලා තියෙනවා. විශේෂයෙන්ම කියන්න ඕන දෙයක් තමයි ගුවන් තොටුපළ හා ගුවන් සේවා සමාගමේ කාන්තාවන්ගේ විශාල නියෝජනයක් තියෙනවා. වැඩි ප්‍රතිශතයක් කාන්තාවන් සේවය කරනවා. ඉතින් ශ්‍රී ලංකාවේ ආර්ථිකයට ගුවන් තොටුපළ හා ගුවන් සේවා සමාගමේ කාන්තාවන් විසින් විශාල දායකත්වයක් දෙනු ලබනවා. She just wants to be beautiful, she goes unnoticed, she knows no limits, she craves attention, she praises an image she prays to be sculpted by the sculptor. Oh, she don't see the light that's shining deeper than the eyes can find it. Maybe we're made of blind, so she tries to cover up her pain and cut her woes away. 'Cause cover girls don't cry after the face is made. But today is the Women's Day. I'm proud to be a Sri Lankan Airlines duty manager. I have been working for Sri Lankan Airlines for 30 years. Today, all women are working today as duty. We are proud to be a Sri Lankan family. All on duty are women today.
to be an envy, so she's starving, you know. Cover girls eat nothing, she says. Beauty is pain and there's beauty in everything. What's a little bit of hunger? I can go a little while longer. She fades away, she don't see her perfect, she don't understand she's worth it. All that beauty goes deeper than the surface. Oh, oh. So to all the girls that's hurting, let me be your mirror, help you see a little bit clearer, the light that shines within. There's a hope that's waiting for you in the dark. You should know you're beautiful just the way you are, and you don't have to change a thing. The world could change, it's hard. No scars, see you're beautiful. We're stars and we're beautiful. Oh, and you don't have to change. කාන්තා දිනය වෙනුවෙන් අපේ ජාතික ගුවන් සේවය අද කාන්තාවන්ගෙන් සැදුම්ලත් ගුවන් යානයක් පිටත් වීමට සූදානම්. කැප්ටන් චමික තමයි අද මේ ගුවන් යානයේ මෙහෙවන්නේ. අයිබෝන් අයිබෝවන්. කියන්න පුළුවන්ද අද මේ කාන්තා දිනේ මේ ගමනේ තොරතුරු? අද කාන්තා දිනය වෙනුවෙන් ශ්‍රී ලංකන් ගුවන් සේවයෙන් ලෑස්ති කරලා තියෙනවා. කොළඹ සිට තිරුචිරාපල්ලි සහ තිරුචිරාපල්ලි සිට නැවත කොළඹ දක්වා ගුවන් ගමන UL 131 කියන ගුවන් ගමන ඔක්කොම මෙහෙවන්නේ කාන්තාවන් විසින්. ඒකේ කපිතාන්වරයා විදිහට මම කටයුතු කරනවා. ඒකම පළමු නිලධාරිණිය විදිහට විමාල ජීවන්දර මහත්මිය සහ කැබින් ක්‍රූ ප්‍රධානියා විදිහට රොෂානි දිසානායක මේ ගුවන් ගමනට සහභාගී වෙනවා. ඔක්කොම ගුවන් කාර්ය මණ්ඩලයේ 5 දෙනෙක්. අපි කොළඹ සිට ත්‍රිචිය දක්වා අඩි 26000ක් ඉහළින් පියාසර කරනවා. අද කාලගුණය යහපත් තත්ත්වයක පවතිනවා. ඉතින් කාන්තා දිනේ අද මේ ගුවන් ගමනේ ප්‍රධානියා ඔබ කාන්තාවක් හැටියට ජාතික ගුවන් සේවය සේවීම ලැබීම කොහොමද දකින්නේ? ඇත්තටම ශ්‍රී ලංකන් ගුවන් සේවයට ස්තුතිවන්ත වෙනවා. කාන්තාවට සම අයිති වාසිකම් දෙමින් කිසිම ජෙන්ඩර් ඩිස්ක්‍රිමිනේෂන් එකක් නැතුව කාන්තාවනුත් මේ සේවයට බඳවා ගත්තට අපේ ඔක්කොම දැන් කාන්තාවන් 15ක් පමණ ඉන්නවා ශ්‍රී ලංකන් ගුවන් සේවයේ ගුවන් නියමුවන්. එහෙනම් අපි සුබපතමු මේ ගුවන් ගමනට. මේ ශ්‍රී ලංකන් ගුවන් සේවය අපේ ජාතික ගුවන් සේවයේ අද කාන්තා දිනේදී කාන්තා පරපුරට ආචාර කරමින් මේ කිරණ ගුවන් ගමනට ගුවන් සැරිසරත් අපේ ආචාර්ය පොද කරනවා. අයිබෝවන් මම රොෂානි දිසානායක මම අද තිරුවානන්තපුරම් බලා ගමන් යන මේ ගුවන් පතේ කැබින් මැනේජර් හැටියට වැඩ කරනවා. අද වගේ දවසක කාන්තා දිනේ වැඩ කිරීමට ලැබීම ලොකු සතුටක් සහ ඔක්කොම කාන්තාවන් සමග අද ගුවන් ගමන ඉතා අති සුවිශේෂීත ගමනක්. මොකද සාමාන්‍යයෙන් අපි හැමදාම කාන්තාවන් පමණක් සමග වැඩ කරන්නේ නැහැ. Happy Women's Day, and I'm happy to travel in Sri Lankan Airlines today. අයිබෝවන් මේ තමයි ඉකොනොමි පන්තිය. අපි දැන් කොළඹ සිට ත්‍රිචී බලා පිටත් වෙන සූදානම් වෙලා තියෙන්නේ. ඉතින් ඇත්තටම සතුටුයි කාන්තාවක් වශයෙන් ඇත්තටම කාන්තා දිනේදී කාන්තාවක් කියලා කියන්නේ වගකීම් ගොඩක් බහුල කෙනෙක්. ඉතින් ඒ වගේම ගුවන් සේවිකාවක් කියලා කියන්නේ ගුවන් සේවය කියලා කියන්නේ වගකීම් ගොඩක් තියෙන රැකියාවක්. ඉතින් ඇත්තටම සතුටුයි ගුවන් සේවයට ශ්‍රී ලංකන් ගුවන් සේවයකට කටයුතු කිරීමට ලැබීම මම විතරක් නෙමෙයි මුළු ගුවන් කාර්ය මණ්ඩලයම. ඉතින් අපේ වගකීම තමයි මේ ඉන්න පැසෙන්ජර්ස්ලා ටික නිරුපද්‍රිතව ලංකාවේ සිට ඉන්දියාව බලා පිටත් කරන එක. ජාත්‍යන්තර කාන්තා දිනේ ශ්‍රී ලංකන් ගුවන් සේවය අපේ ජාතික ගුවන් සේවය ලෙස අද කාන්තාවන්ගෙන් සැදුම්ලත් කාර්ය මණ්ඩලයේ සහිතව පිටත් වීමට සූදානම්. අපි ගුවන් සැරිසරෙන් සුබ පතනවා. සුවදායි
ඒ වගේම සුරක්ෂිත ගුවන් ගමනක් වෙනුවෙන්. Sri Lankan 139, give way to Emirates point to person, taxi Malmara, taxi there, left to right. Sri Lankan 115, after departure, contact Colombo Director 132.4, runway 22, clear for 10 knots, wind 27. Goodbye. And I had a dream that someday I would just fly away. And I always knew I couldn't stay. So I had a dream that I'd just fly away. ගුවන් සේවාවට සම්බන්ධ සියලු ආයතනවල තොරතුරු අපි අද කතා බහ කරනවා. ඔබ දකිනවා ගුවන් තොටුපළ ක්‍රියාකාරීත්වයේ ගුවන් යානා යනවා එනවා. හැබැයි මේ සියල්ල පිටුපස නිරුපද්‍රිතතාවයේ ආරක්ෂාව කියන්නේ ඊටා වැදගත් සාධකයක්. ගුවන් සේවාවේ නිරුපද්‍රිතතාවයේ සහ ආරක්ෂාව වෙනුවෙන් අපි ජාත්‍යන්තරව ඊටා වගකීමක් ලබාගත්තු ජාතියක්. ශ්‍රී ලංකා සිවිල් ගුවන් සේවා අධිකාරිය දකුණු ආසියාවේ ප්‍රථම ස්ථානය දිනා ගන්නත් සමත් වුණා ගුවන් ආරක්ෂාව සහ නිරුපද්‍රිතතාවයේ මැනවින් ආරක්ෂා කිරීම නිසා. ඉතින් ඒ හරහා ගුවන් ශේෂ්ත්‍රයට ලැබුණේ විශාල දායකත්වයක්. මේ පිටුපස කාන්තාවනුත් විශාල දායකත්වයක් ඉටු කරා සිවිල් ගුවන් සේවා අධිකාරිය. ඔබ මොහොතකට කලින් දුටුවේ කටුනායක බණ්ඩාරනායක ජාත්‍යන්තර ගුවන් තොටුපළෙන් ගුවන්ගත වුණු ගුවන් යානයක් විශේෂයෙන්ම ජාත්‍යන්තර කාන්තා දිනය වෙනුවෙන් කාන්තා ගුවන් නියමුවන් ප්‍රමුඛ කාන්තා කාර්ය මණ්ඩලයක් සමග ගුවන්ගත වුණු ශ්‍රී ලංකන් ගුවන් යානයක්. මේ ගුවන් යානයේ ගුවන්ගත වූ අවස්ථාවේ සිට එහි ගමනාන්ත ගුවන් තොටුපළේ ගොඩවැස්වීම දක්වා ඉතාම විශේෂී කාර්යභාරයක් ගුවන් ගමන් පාලකවරුන් විසින් සිදු කරනවා. මෙතනදී මම කියනෝනේ ගුවන් ගමන් පාලකවරුන් සමගම ගුවන් ගමන් පාලකවරියන් විශාල ප්‍රමාණයක් දැන් අපි සමග සම්බන්ධ වෙලා ඉන්නවා. අද ජාත්‍යන්තර කාන්තා දිනය යෙදෙන දවසේ මේ ගුවන් ගමන් පාලකවරියන් විසින් ඉටු කරන විශාල සේවය මම සිවිල් ගුවන් සේවා අධිකාරියේ ජ්‍යෙෂ්ඨ සිවිල් ගුවන් සේවා පරීක්ෂකවරයෙක් විදිහට ඉතා අගයකට සලකනවා. ඒ වගේම තමයි සිවිල් ගුවන් සේවා අධිකාරියේ විවිධ අංශවලට අනුයුක්තව සිවිල් ගුවන් සේවා පරීක්ෂකවරියන් විශාල ප්‍රමාණයක් සේවය කරනවා. අද ජාත්‍යන්තර කාන්තා දිනය වෙනුවෙන් ඔවුන් මේ අපේ ගුවන් සුරක්ෂිතතාවය වෙනුවෙන් කරන විශාල මෙහෙවර මම සිවිල් ගුවන් සේවා අධිකාරිය වෙනුවෙන් ඉතා අගයකට සලකනවා. සිවිල් ගුවන් සේවා අධිකාරියේ කාර්යභාරය වෙන්නේ ශ්‍රී ලංකාවේ සිවිල් ගුවන් ක්ෂේත්‍රයේ සියලුම ආයතනයන් නියාමනය කිරීම. අද කාන්තා අප වෙනුවෙන්ම විශේෂයෙන්ම නම් කරලා තියෙන ජාත්‍යන්තර කාන්තා දිනයයි. එම සුවිශේෂී දිනයේදී මම සුබ පතනවා ශ්‍රී ලංකා ගුවන් සේවා ක්ෂේත්‍රයේ නියැලී සිටින සියලුම කාන්තාවන් වෙත. ඔවුන් කරන අති මහත් රාජකාරිය සහ උරෙනුර ගැටි ජාත්‍යන්තරේ කාන්තාවන් සමග ඒව කර්තව්‍යයෙන් වෙදී සිටින ගුවන් නියමුවන් ගුවන් ගමන් පාලිකවරයන් වගේම අනිත් සියලුම ක්ෂේත්‍රයන්හි සියලුම කාන්තාවන්ගේ කාර්යභාරය මම අගය කරනවා. ඔවුන්ගේ කැපවීම ශ්‍රී ලංකාවේ ගුවන් ගමන් ක්ෂේත්‍රයේ සුරක්ෂිතතාවය තහවුරු කර ගැනීම සඳහා වෙන කැපවීම අතිශයින්ම අගය කළ යුතු කාර්යයක් වෙනවා. ඒ වගේම සිවිල් ගුවන් සේවා අධිකාරියේ සභාපතිතුමා අධ්‍යක්ෂක ජනරල්තුමා ඇතුළු අප සියලු දෙනාගේ ප්‍රණාමය මේ වෙනුවෙන් දායක වන ඔබ කාන්තාවන් සියලු දෙනා වෙත පුද කර සිටිනවා. RIT අලස් මැතිතුමා විසින් ආරම්භ කරපු කොළඹ DS නානක විද්‍යාලයේ තමයි අපි මෙලෙස රැඳී සිටින්නේ. I came to dance, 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 dance. I hit the floor cause that's my plans, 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 plans. I'm wearing all my favorite brands, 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 brands. Give me some space for both my hands, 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 hands. You, cause it goes on. අද මේ ස්ථානයේ පැවැත්වෙන විශේෂ ගුවන් කර්මාන්තය පිළිබඳ දැනුවත් කරන සුවිශේෂී වැඩසටහනක්. Avionics 2023 ඒ වැඩසටහන පිළිබඳ තොරතුරු ගෙනෙන්නයි ගුවන් සැරිසරෙන් අපි මෙයා Let us now begin with the RC show
of Avionics 2023. Get out the way of me and my crew. I'm in the club, so I'm gonna do just what the folk came here to do. Yeah, 'cause it goes on. Nice landing. formally final order jet. අද DS සේනානායක විද්‍යාලය තුල සිදු වෙන්නේ DS සේනානායක විද්‍යාලයේ ගුවන් පියාසර සංගමයේ සංවිධානය කරනු ලබන 6 වන ගුවන් එයා ෂෝ එක. එහෙම නැත්නම් ගුවන් පියාසර ප්‍රදර්ශනය තමයි මේ අවස්ථාවේ සිද්ධ වෙන්නේ. 2013 අවුරුද්දේ තමයි මෙවැනි ෂෝ එකක් මුලින්ම මේ දරුවන් DS සේනානායක විද්‍යාලයේ පුතාලා එකතු වෙලා සංවිධානය කළේ ගුවන් පියාසර සංගමයත් එක්ක එකතු වෙලා. අද ඒකේ 6 වෙනි අවස්ථාව තමයි දිගහැරෙන්නේ. කොහොම වුණත් ගුවන් පියාසර සංගමයේ DS සේනානායක විද්‍යාලයේ තියෙන විෂය බාහිර ක්‍රියාකාරකම් සංගම් අතර ඉතාම පරණ එකක්. මේ විද්‍යාලයේ තියෙන විශේෂත්වය තමයි විවිධාකාර වූ සංගම් 60ක් 70ක් විතර තියෙන එක. ඒ සංගම් අතර පැරණිම සංගමයක් විදිහට තමයි ගුවන් පියාසර සංගමය අපිට හඳුන්වන්න පුළුවන්. දැන් වෙනකොට අවුරුදු 24කට වැඩි කාලයක් මේ සංගමය සක්‍රියව ක්‍රියාත්මක වෙනවා. එවැනි සංගමයක් අද දවසේ විද්‍යාලයේ සමස්ත දරුවන්ට ඉදිරිපත් කරනවා සිවිල් ගුවන් සේවා අධිකාරියත් එක්ක එකතු වෙලා එයා ෂෝ එකක්. මේක මා හිතනවා දැනුම ලබා ගැනීම සඳහා, හැකියාව ලබා ගැනීම සඳහා, හැකියාව දියුණු කර ගැනීම සඳහා, දරුවන්ගේ උනන්දු ඇති කර ගැනීම සඳහා, ගුවන් සේවා කටයුතු පිළිබඳ දැනුමක් ලබා ගැනීම සඳහා තියෙන විශේෂ අවස්ථාවක්. විදුහල්පතිතුමා කිව්වා වගේම විශේෂ සමගාමී ක්‍රියාකාරකම් වලට විශේෂ තැනක් ලබා දෙන පාසලක් තමයි DS සේනානායක විද්‍යාලය. මම හිතන්නේ එතුමාට විශේෂ සමගාමී ක්‍රියාකාරකම් පිළිබඳ සුවිශේෂී අත්දැකීමක් තිබෙනවා. විද්‍යාලය ගැන ගත්තොත් DS සේනානායක විද්‍යාලයේ ඉතිහාසයත් එක්ක අද දවසේ ආපු ගමනේදී මේ ක්‍රියාකාරකම් එක දකින්න විට මොකද හිතෙන්නේ? ඇත්තටම DS සේනානායක විද්‍යාලය කියන්නේ 1967 අවුරුද්දේ ආරම්භ කරපු පාසලක්. අවුරුදු 56ක වගේ කෙටි ඉතිහාසයක් තියෙනවා. ඉතින් මේ පාසලේ තියෙන විශේෂත්වය අධ්‍යාපනයට එහා ගිහිල්ලා විෂය බාහිර ක්‍රියාකාරකම් වලින් නිපුණ දරුවන් බිහිවීම. එවැනි අවස්ථාවක විශේෂත්වය තමයි සමිති සමාගම් මේ සංගම් 60කට වඩා වැඩි ප්‍රමාණයක් මේ පාසලේ ක්‍රියාත්මක වීම. ක්‍රීඩා ඒහා සමාන ප්‍රමාණයක් ක්‍රීඩා 29ක් විතර පාසල තුල ක්‍රියාත්මක වීම. ඒ වායේ දරුවන් සක්‍රීය ලෙස සම්බන්ධ වීම. 5950ක් වන සියලුම පුතාලා පාසල තුල විවිධ සමිති සමාගම් වල විවිධ ක්‍රීඩාවල නිරත වෙමින් අධ්‍යාපන ජයග්‍රහණ වලට ඇමතුර විෂය බාහිර සහ ක්‍රීඩා ජයග්‍රහණ ලබා දෙමින් විනය ඉතා හොඳින් පවත්වාගෙන යමින් කලාව සෞන්දර්ය සහ තාක්ෂණයෙන් අගතැන්පත් වෙමින් පාසල තුල සක්‍රීයව සිදුවීම අද දවසේ ඔබට දකින්නට පුළුවන්. DS සේනානායක විද්‍යාලයේ ගුවන් පියාසර සංගමයේ භාර ආචාර්ය වශයෙන් අද මට බොහොම සතුටුදායක දවසක්. මොකද කියනවා නම් අපේ සංගමයට අද අවුරුදු 25ක් සපිරෙනවා. ඒ නිමිත්තෙන් අපි වැඩසටහන් මාලාවක් ක්‍රියාත්මක කරනවා. ඒ සඳහා පවත්වන පළවෙනි වැඩසටහන තමයි මේ Avionics 23 කියන එයා ෂෝ එක. ඒකට අපි RC Falcon ආයතනය සහ අපේම දරුවන්ගේ නිර්මාණ විශාල සංඛ්‍යාවක් ඉදිරිපත් කරා. ලස්සන එයා ෂෝ එකක් ඉදිරිපත් කරන්න පුළුවන් වුණා. ඉතින් අපේ ළමයිගේ උනන්දු ඇත්තටම අදාහ ගන්න බෑ. ළමයි හරීම ආදරෙන් ආසාවෙන් මේ ක්‍රියාවලියට සම්බන්ධ වෙන හැම අවුරුද්දෙම මට ඇත්තටම මගේ විද්‍යා අංශයේ ගොඩාක්ම ක්‍රියාකාරී සංගමයක් තමයි මේ. ඉතින් පුතාලා මේකට හරි කැමැත්තක් දක්වන සංගමයක්. මං හිතන්නේ මේක පිරිමි පාසලක් හින්දා මේ වගේ සංගම් හරියට ජනප්‍රිය වෙන්නේ. පුතාලා හරි උනන්දුවෙන් ඒ ක්‍රියාවන් කෙරෙහි යොමු වෙනවා. ඒ වගේම ඒ සංගම් භාර ආචාර්යනිත් දරුවන් මේ විදිහට යොමු කරනවා. ඉතින් මම හිතනවා
මේක දරුවන්ගේ ඉදිරි අනාගතයට ලොකු පිටුහලක් වෙයි කියලා. ඒ කියන්නේ රැකියා අවස්ථා ගොඩාක් තියෙනවා මේක ඉදිරියට. කින මේ සංගමයට දරුවෝ බැඳිලා මේ වගේ හරීම කැමැත්තෙන් මේවට සහභාගී වෙනකොට මම හිතනවා ඒගොල්ලන්ගේ ඉදිරියත් ගොඩක් සක්සස්ෆුල් වෙයි කියලා මම හිතනවා. මම ප්‍රාර්ථනා කරනවා මගේ මේ පුතාලට ඉදිරි ජීවිතෙත් හොඳ සක්සස්ෆුල් ජීවිතයක් ගත කරන්න ලැබේවා මේ සොසයිටි එකට සම්බන්ධ වෙලා වැඩ කිරීමෙන්. මම සොනාල් කේනුල DS සේනානායක විද්‍යාලයේ ගුවන් පියාසර සංගමයේ වත්මන් සභාපති. අපි මේ එකතු වෙලා ඉන්නේ AVNX 23 කියන දුරස්ථ පාලක ගුවන් යාන යොදාගෙන කරන ගුවන් සංදර්ශනයට අපි AVNX ගැන කිව්වොත් AVNX කියන්නේ එයා ෂෝ එකක්. ඒක ඉතිහාසය ගැන කිව්වොත් අපි මේ ගුවන් පියාසර සංගමය ආරම්භ කළේ 1998. අපි මේ වසරේ වෙද්දී වසර 25ක් සම්පූර්ණ කරලා තියෙනවා. වසරේ යා ෂෝ එක සංවිධානය කළේ අපේ පොඩි මල්ලිලව RC ඉලෙක්ට්‍රොනික්ස් කියන ෆීල්ඩ් එකට ආස කට්ටිය ඉන්නවා. ඒ කට්ටිය ගොඩක් ඉන්ස්පයර් කරලා ඒ කට්ටිය ඉස්සරහට අරගෙන ෆීල්ඩ් එකට ඇතුළත් කරන්න තමයි අපි මේ ඉවෙන්ට් එක ගොඩක්ම සංවිධානය කරේ. මේ ඉන්න මගේ කණ්ඩායම ගොඩක් උදව් කරා ඉවෙන්ට් එක සංවිධානය කරන්න. ඒකත් එක්ක අපි ඉතාමත් සාර්ථකව මේ යා ෂෝ එක නිම කරා.